අද කතා කරමු Redmi 8A dual budget phone එක. තයිබන් කියලා පිළිගන්නවා රැන්ඩම් ෆස්ට් YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද මම පොඩි unboxing එකක් සහ review එකක් කරන්නේ මේ Redmi 8A dual budget phone එක ගැන. අතන budget කිව්වම මේක මිල නම් price range එක 21,900 23,500 අතර වගේ යනවා. දැන් මේ කොරෝනා කාලෙත් එක්ක ඉතින් මේක පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන් මිල. ඒතර මේක ගැන අතන මේක 30MP main camera 2MP secondary camera එක. ඒ වගේම medium per hours 5000ක battery එකක්. කෝරින් ග්ලාස් වගේම මේකේ 3GB RAM එකක් විතර බලන්න පුළුවන්. ඉතින් ස්ටෝරේජ් එක 64 32 වගේ අපිට ප්‍රයිස් එක රේන්ජ් එකත් එක්ක වෙනසක් එක්ක ගන්න පුළුවන්. ඉතින් මේ වගේ තමයි ෆෝන් එක අන්බොක්ස් කරාම තියෙන්නේ. මේ නිකන් මම මේක කාලින් අන්බොක්ස් කරලා ඉතින් මේකේ ඉටිකොලේ නම් අයින් කරලා තිබ්බේ. ඒකට කියන්න ඉතින් දැන් මේ මුලින්ම අපිට පේබොක්ස් එක බලා ගන්න පුළුවන් මේකේ. පේබොක්ස් ටිකක් මේ වගේ පොඩි බොක්ස් එක තමයි ඉන්නේ. ඒ වගේම උඩින් අපිට බලන්න රිම් සිම් එක රිමූව් කරන ටූල් එක. ඉතින් අතරම කියන්නේ මේකේ ඩුවල් සිම් දාන්න පුළුවන්. ඒ වගේම මේ අද පොඩි පේබොක්ස් ටිකක් තියෙනවා. සහ වොරන්ටි කාඩ් එක ඒ ටික තමයි බලන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඇත්තටම මිලිය හැටියට ගොඩක්ම වටින ෆෝන් එකක්. මොකද බැටරි එක උනත් ඇත්තටම ගොඩක්ම අපිට යූස්ෆුල්. මොකද GMP 5000ක් තියෙන එක නැත්තම් ගොඩක් ලෝ බැටරි කැපැසිටි එකක් තියෙනවා. ඒ වගේ පේපර්ස් එක මේ බොක්ස් එක අපිට බලන්න පුළුවන්. ඒ වගේම අපිට ඊට පස්සේ තියෙන ඩිවයිස් එක. ඩිවයිස් එක මේ වගේ පොලිතින් කවර් එකකට දාලා තමයි ඉන්නේ. ඉතින් මේ වගේ ඩිවයිස් එක බලන්න පුළුවන් වෙනවට මම ඩිවයිස් එක අයින් තියන්න. බලන්න තා බොක්ස් එකේ තියෙනවා අපිට type C cable එකක් තියෙනවා. type C cable එක fast charging support කරන cable එකක් තියෙන්නේ. අතරම cable එක උනත් build quality එක තින් අතරම හොඳ quality එකක් තියෙනවා. ඒක අතර දැනෙනවා quality එක. ඒක වෙනවා. ඒ වගේම අපිට fast charge එක බලා ගන්න පුළුවන්. මේ තමයි මේක නේ Redmi fast charge එක. මේක බිඳුව ඉඳන් 150ට charge කරන්න සාමාන්‍ය මිනිත්තු 30ක් 35ක් පදම යන්නේ. අතන මේක සුපිරි ෆාස්ට් charge එක. ඒ වගේ දේවල් ටිකක් තමයි තියෙන්නේ. මේ බොක්ස් එක ගැන කතා කරන බොක්ස් එකේ වෙන දෙයක් නම් අපිට බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඔයාලට පේනවා බොක්ස් එකේ මේක විතරයි තියෙන්නේ. බොක්ස් එක උනා ලස්සනට යනවා. මේ වගේ බලන්න පුළුවන්. හරි දැන් ෆෝන් එක ගැන කතා කරමු. මම මේ ෆෝන් එක කලින් මේක මම ටෙම්පර්ඩ් එකක් ගැහුවා. ටෙම්පර්ඩ් එක ගහලා තමයි මේ ෆෝන් අන්බොක්ස් කරන්න උනා. ඒකට කියන මේ Gorilla Glass 5 එක තියෙන මේක. ඒ වගේම පිළිවෙල බෑක් එක ඩුවල් කැම්. ඒ වගේම ෆ්ලෑෂ් ලයිට් එක බලන්න පුළුවන්. Type C port එක, ඒ වගේම ස්පීකර් එක, වොලියුම් රොකර් එක සයිඩ් එකේ තියෙනවා. ඒ වගේම සිම් ට්‍රේ එක, උඩින් මයික් එක. ඒ වගේ සුපුරුදු අපිට 3.5mm ජැක් එක, headphone jack එක. ඒ වගේ දේවල් ටිකක් බලන්න පුළුවන්. ඒක පිළිබඳ Redmi ගේ logo එකක් තියෙනවා. තව ස්ටිකර්ස් ටිකක් තියෙනවා. මේ වගේ දේවල් ටිකක් තමයි බලන්න. ඇත්තටම අතර හොඳට දැනෙන ෆෝන් එක. මොකද build quality එකම ඇත්තටම ගොඩක් හොඳයි. මොකද මට පේන ෆෝන් එක ඇත්තටම මම මේක පව ඔන් කරගන්න. මොකද මම මේක setting හදලා නැහැ. මොකද මේකේ MI UI 11 තියෙන්නේ. Android 5 තමයි තියෙන්නේ. Android system එක UI එක MI UI 11 තමයි තියෙන්නේ. ඒක මම මේක setup කරගන්න. මොකද setup කරන දිමේ අපිට ඉස්සලාම නම් setup කරන්න ගියාම language එක තෝරන්න. ඒ වගේම region එක තෝරන්න. region එක තේරුම් මේ වගේ Wi-Fi වල connect කරන්න ගියාම දෙන්න අවුලක් නැහැ. ඉතින් මේවා ඇග්‍රීමන්ට් එකක් තියෙන කන්ඩිෂන් ටර්ම් කන්ඩිෂන් මේක පොඩක් කීවල බලලා ටික් එක දාලා ඇක්සස් එක දෙන්න. ඒ වගේම මම සිම් එකක් දාලා මේ ස්කිප් කරන්න
මේ පස්සේ අපිට හදාන්න පුළුවන්. ගොඩක් අය දන්නවා මේ සෙටින්ග් එකේ මම ටක් හදලා දාන්නම් මේ මොකද. තව ඒ වගේ මේ අපිට Google සෙටින්ග් හදන්න වෙනවා මේවා සෙට් කරලා දාන්න. ඊට පස්සේ මේ පාස්වර්ඩ් එකක් රයිට් කරන්න වෙනවා. ඉතින් ඒකත් අපිට පස්සේ කරගන්න පුළුවන්. ඇඩිෂනල් සෙටින්ග් එක මේ ඔන් ඔෆ් කරලා වල ඒ වගේම මේ තීම් එකක් එනවා. තීම් එක ලිමිටඩ් තීම් එකක්. ඒ වගේම තව තීම් එකක් එනවා. මේ වගේ වපේනවා. තීම් දෙකක් එනවා. අනිත් ඒවා ක්ලාසිකල් තීම් එක. ඔයාලට කැමතිවත් තෝරගන්න පුළුවන් ඔයාගේ choice එක ගන්නකොට. හරි ඉතින් මෙච්චරයි setup එක complete. ready to rock කියලා විල තියෙනවා. හරි මේ වගේ තමයි ඉන්ටර්ෆේස් එක බලන්න පුළුවන් ඉන්නේ ෆෝන් එක ඔන් වුණාම. මේ වගේ අපිට inbuilt app ටිකක් ඇවිල්ලා තියෙනවා. මුලින්ම ගන්නකොට Play Store එකේ තියෙනවා. මේ වගේ දේවල් ටිකක් බලන්න පුළුවන්. ඇත්තටම ඩිස්ප්ලේ එක ගැන කතා කරමු. මේක ඇත්තටම IPS LCD ඩිස්ප්ලේ එකක් තියෙන capacity touch ඩිස්ප්ලේ එකක් තියෙන්නේ. ඇත්තටම ඩිස්ප්ලේ කලර්ස් උනත් ඇත්තටම හොඳයි. කියන තරම් වරදක් නැහැ ඉතින්. අර මේ සුපුරුදු පාදි මේ Google app ටික. ඒ වගේම අපිට මේ උඩින් අපිට notification ටයිල් එක ගන්න පුළුවන්. notification ටයිල් එක වගේම setting වල ගිහිල්ලා බලමු මේකේ අප්ඩේට් එහෙම තේනවා ගොඩක් මොඩ. මේක පේනවා ඉතින් සිස්ටම් අප්ඩේට් වගේම Android version එක තියෙනවා Android 9 5 තියෙන්නේ. latest version එක තියෙනවා Android. ඒ වගේම තව කතා කරමු මේකේ storage 64 අපිට බලන්න පුළුවන්. මේකේ 32 version එකකුත් තියෙනවා. ඒක මිල පොඩ්ඩක් අඩුයි. ඒ වගේම මේකේ මේ මේක ගැන කතා කරමු. මේකේ 3GB RAM එකක් එනවා. 3GB RAM එකක් නේ ඇත්තටම ඇති වැඩක් කරගන්න. ගානේ දෙන්න ඇත්තටම හොඳයි. ඉතින් මේක අප්ඩේට් එකක් වෙනවා තියෙනවා සිස්ටම් එක වලට වගේ normal අප්ඩේට් එකකුත් තියෙනවා. ඒ වගේම තව ඉතින් normal setting ටික බලන්න පුළුවන්. ඉතින් අපිට මේක කියන්න ඕනේ මේ විශේෂයෙන් ඉතින් මේක මොකද මේ අපිට fingerprint නම් එන්නේ නැහැ. මේක තියෙනවා face recognition නම් තියෙනවා. fingerprint නම් එන්නේ නැහැ. ඒක තමයි පොඩි අවුලක තියෙන දේ. ඒකත් ඉතින් ප්‍රශ්නයක් නැහැ. ඉතින් දැන් අපිට face recognition තියෙනවා. ඉතින් මේක ඇත්තටම අප්ඩේට් එකත් එක්ක ඉතින් මේ අතර මේකුණත් හොඳටම ඇති. ඉතින් face recognition වෙන මෙතන themes ටික අර මුලින් බලා ගන්න පුළුවන්. උන අපිට setting වල බලා ගන්න පුළුවන්. setup එකදී බලා ගන්න පුළුවන්. උඩ දේවල් ටික බලන්න පුළුවන්. මේ දින face recognition ඉතින් මේ වගේ දේවල් තියෙනවා. ඉතින් තව මේක අපි කතා කරමු මේක පල්ලට යන පුළුවන් setting වල තව තියෙනවා. battery performance එකක් මේ නෝ අපිට වෙනම දීලා මේකට මේ ඔයාලට පේනවා මේ වගේ අපිට usage බලා ගන්න. එතනම ඔච්චර අපේ බැටරිය ඩ්‍රේන් එක වගේ බලා ගන්න පුළුවන්. වෙනම මේකක් දීලා තියෙනවා. percentage හදන්න ඒ වගේ දේවල් ගොඩක් කරන්න පුළුවන්. ඉතින් බැටරි සේව යතර බැටරි එකක් වහින්නේම නැහැ. මොකද මම ගොඩක් කල් කියන්නේ මේ පාවිච්චි කරා. ඉතින් ගොඩක් කලා පාවිච්චි කරාට මේ බැටරි එකක් නැත්තරම් වහින්නේ නැහැ. මොකද කියන්නේ ඩ්‍රේන් වෙන්නේ නැහැ. ඇත්තටම ගොඩක් බැටරි මිලියම් පවර් 5000ක් තියෙනවා කියන්නේ. ඇත්තටම හොඳයි. ඉතින් මේ වගේ මේක වෙනම ගේම් ටර්බෝ එකකුත් තියෙනවා. මේ ගේම් ටර්බෝ එකත් ඔන් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට වෙන මේ quick refresh ඒ වගේම second space ඒ වගේ දේවල් වෙනම අමතරව බලා ගන්න පුළුවන්. ඒ වගේම ඉතින් ඇත්තටම වටින ෆෝන් එක. මොකද මිලේ හැටියට මේ වගේ ෆෝන් එකක් ඇත්තටම වටිනවා. මේ contact panel එක උනත් මේ වගේ ලස්සනට අපිට බලා ගන්න පුළුවන්. සිම් එකක් දාලා නැහැ ඒක නැත්තේ. ඒ වගේම මේ අපිට recent app clear ගන්න normal සේරම දේවල් දීලා තියෙනවා. ඒ වගේම තව අපි මේ tools වල real tools වලත් compass එක වගේ දේවල් proximity sensor එක වගේ දේවල් ටිකක් බලන්න පුළුවන්. cam එක ගැන කතා කරොත් 13MP cam එකක් තියෙනවා back එකේ. ඒ වගේම කලින් කතා කරා වගේ cam එක නම් ඇත්තටම ගොඩක් හොඳයි. cam එක වරදක් කියන්න නැහැ. ඉතින් මේ welcome setup එකක් තියෙනවා. cam එක ගැන දේවල් දක් කියන්න. ඉතින් මේක pro shot එකක් ගන්න. ඒ වගේම portrait shot එකක් ගන්න මෙතන. ඒ වගේ අපිට option ටිකක් දීලා තියෙනවා. ඔයාලට පේනවා මේ
ඩෙප්ත් ඉෆෙක්ට් වගේ දේවල් ඔක්කොම වැටේ. ඉතින් ෆොටෝ එකක් ගන්න, ඒ වගේම වීඩියෝ එකක්, ෂෝට් වීඩියෝ එකක් ගන්නත් පුළුවන්. ඒ වගේ ඔප්ෂන් ටිකක් දීලා තියෙනවා මේ කැම් එකෙත්. ඉතින් වටිනවා. ඉතින් මේ කැම් එක උනත් ඒ වගේම සෙකන්ඩරි කැම් එක අපේ සෙල්ෆි කැම් එක උනත් ගොඩක්ම ක්වොලිටි එකක් තියෙනවා. මොකද මේකේ බියුටි ෆේස් ඒ වගේ දේවල් ටිකක් තියෙනවා. කැම් එක ගැන නම් තව මේකේ AI මෝඩ් එකක් වෙනම තියෙනවා. HDR on off, flash light ඒ වගේ දේවල් ටිකක් තියෙනවා. ඒක අපිට setting වලට ගියම් බලන්න පුළුවන් මේකේ camera setting. සල guideline on කරන්න, ඒ වගේම QR scan එකක් වෙනම තියෙනවා. ඒ වගේ දේවල් ටිකක් බලන්න පුළුවන්. ඊට පස්සේ timer set කරන්න, camera frames හදන්න. ඒ මෙතන මේ ෆිල්ටර්ස් ටිකක් දීලා තියෙනවා ඔරිජිනල්. ඒ කියන්නේ කැම් එකටම ඇඩ් කරන්න නැත්නම් අපිට third party app use කරන්න ඕනේ. මේකටම දීලා තියෙනවා beauty වෙනම adjust කරන්න පුළුවන්. ඒ වගේම ඉතින් දේවල් ටිකක් කැමරා එකේ තියෙනවා. ඇත්තටම කැමරා එක උනා ගොඩක් වටින කැමරා එකක් තියෙන්නේ. ෆ්ලෑෂ් ලයිට් එකත් වගේ මේ විදිහට ටෝච් එකක් විදිහට නැත්නම් ඔන් වෙන්න මේ දේවල් ටික හදාන්න පුළුවන්. ෆ්ලෑෂ් ලයිට් උනත් පැහැදිලි එළියක් තියෙනවා. ඉතින් brightness එකක් තියෙනවා. ඒත් එකම කතා කරමු මේකේ කැම් එක කියන්න තරම් ලොකු වරදක් නැහැ. ඒ වගේ දේවල් දිහා අපිට බලන්න පුළුවන්. මේ ගැලරි එක normal මේ විදිහට තමයි සාමාන්‍ය. ගැලරි එකෙන් උනත් අපිට take photo කියලා යටින් තිබ්බ ෆොටෝ එකක් ඇති උනත් ගන්න පුළුවන් shortcut. ඒ වගේ දේවල් වල themes වෙනම අපිට බලා ගන්න පුළුවන්. මම කලින් කොහොම මේ ස්ටෝර් එකේ නෝ මේකට අපිට මේකට ඔරිජිනල් ක්ලීනර් එකක් දීලා තියෙනවා. ෆෝන් එකට වෙන ක්ලීනර් එකක්. මේකත් අපේ ෆෝන් එක බූස්ට් කරන්න ඇත්තටම වැදගත්. මොකද මේක ෆෝන් එකට මේ ක්ලීනර් එකක් මොකක්ද third party ක්ලීනර් එකක් නෙවෙයි මේක. ඒගොල්ලෝ දීලා තියෙන ක්ලීනර් එකක්. ඒ වගේ අපිට Facebook app එකක් inbuilt එකක් තියෙනවා. ඉතින් සහ security එහෙම app එකක් දීලා තියෙනවා. ඉතින් මේ වගේ දේවල් ගොඩක් බලන්න පුළුවන්. ඉතින් ජීවන ගන්න වටින ෆෝන් එක මොකද ලොකු බැටරි කැපැසිටි එකක් තියෙනවා. ඉතින් මිලත් එක්ක නම් ඉතින් මේක ලොකු පාඩුවක් නෑ. මොකද මේ ඉන්නේට දැන් කාලේ ෆෝන් එක ගන්න අමාරුයි. බලමු මේක SIM remover tool එකෙන් මේක SIM එක remove කරලා plate එක මොනවා වගේ තියලා මුලින්ම කියනවා මේ SD card එකත් අපිට use කරන්න පුළුවන්. ඒක සාමාන්‍යයෙන් ෆෝන් එකේ SD card එකක් දානවා නම් එක SIM එකයි දාන්න පුළුවන්. ඒකට මේකේ SIM දෙකකුයි SD card එකේ තුනම add කරන්න පුළුවන්. ඒකත් ඇත්තටම ලොකු වාසියක් හැමෝටම. මොකද SIM දෙකක් සහ අපිට වෙන SD card එක වෙනම use කරන්න පුළුවන්. ඉතින් ඒකත් ගොඩක්ම වටිනවා. මොකද නැත්නම් අපිට chip එකක් වගේ පාවිච්චි කරන්න බැරි වෙනවා මේ ෆෝන් එක. දැන් කාලේ SIM දෙකක් සාමාන්‍යයෙන් ඕන කෙනෙකුට පාවිච්චි කරන්න වෙනවා. ඉතින් ඒකට ඉතින් ඇත්තටම හොඳයි ඉතින් මේ වැඩේ. ඒ කියන්නේ මේගොල්ලෝ ගොඩක් හිතලා තියෙනවා. ඉතින් ඔයාලට වෙන මේ thickness එක උනත් ඇත්තටම අතට ගැලපෙන thickness එකක් තියෙනවා. ෆෝන් එක බරගෙන කතා කරද්දී ඇත්තටම මම සාමාන්‍ය අටේක තියෙන එක ලොකු බරක් නෑ ෆෝන් එකේ. ඒ කියන්නේ තමයි ඉතින් කතා කරන් තියෙන්නේ මොකද බෝලින් බෝකස් ඒ වගේ සාමාන්‍ය දේවල් ටික දකුණට පිට බලන්න පුළුවන්. නමුත් මේක ෂෝට්කට් එක වෙනම දීලා මේ සයිඩ් පැනල් එක ඕපන් කරන්න අපිට රයිට් හෑන්ඩ් එකට මේ ස්ක්‍රෝල් කරාම මේක ඕපන් කරගන්න පුළුවන්. ඉතින් මෙතන මේ එක එක දේවල් ටිකක් දීලා තියෙනවා. මේ news එහෙම නම Google news එහෙම බලන්න පුළුවන්. ඒ වගේ සාමාන්‍ය දේවල් ටිකක් තියෙනවා. ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. මොකද හිතන්නේ වීඩියෝ ගැන? ඔයාලා පල්ලෙන් කමෙන්ට් කරන්න. වීඩියෝ හොඳ නම් ලයික් කරන්න, යාළුවන්ට බස් ෂෙයා කරන්න. ඉතින් කියනවා මගේ channel එක තමයි subscribe කරලා නැත්නම් පල්ලෙන් රෙකෝඩ් subscribe බටන් එක ක්ලික් කරනවා subscribe කරන්න. ඊට හැබැයි බෙල් අයිකන් එක ක්ලික් කරන දොරවල් වල වීඩියෝ දාපුවම නොටිෆිකේෂන් එක ගෙනයන්න. අපි අලුත් වීඩියෝ හම්බ වෙනවා. අපි රැන්ඩම් පාස්